එන්න අපි DJI Osmo Pocket 3 Creator Combo Pack එකක් අන්බොක්ස් කරලා බලමු. DJI Osmo Pocket 3 camera එක ගැන කිව්වොත් කන්ටෙන්ට් ක්‍රියේට් කරන කෙනෙක්ට මේක ගොඩක් යූස්ෆුල්. පොකට් සයිස් එක නිසා ඕන තැනක අරන් යන්නත් ලේසි. මේක all in one pack එකක්. මේකේ අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක්, DJI Mic 2 එකක්, එක්ස්ට්‍රා බැටරි හැන්ඩල් එකකුත් ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් අපි අන්බොක්ස් කරලා බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේක ඇතුලේ තියෙන්නේ මේ වගේ පොඩි පවුච් එකකුයි ප්‍රොටෙක්ටිව් කවර් එක තියෙන බොක්ස් එකයි ස්ටිකර්ස් ඇන්ඩ් ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙන පේපර්ස් වගයකුයි. මේක හරිම ලයිට් වෙයිට්. ඉතින් මේ පවුච් එකේ තමා ක්‍රියේටර් කොම්බෝ පැක් එකේ තියෙන ඔක්කොම වගේ තියෙන්නේ. ලයිට් වෙයිට් නිසාම අපිට ට්‍රැවල් කරද්දි මේක ඕන තැනක ගෙනියන්න ලේසි. ඉතින් මේ කියුට් පවුච් එක මට ගොඩක් යූස්ෆුල් වෙයි කියලා මං හිතනවා. ඉතින් මේ තියෙන්නේ Osmo Pocket 3 camera එක. මේක හරිම ලයිට් වෙයිට් වගේම ඔයාලට පේනවා ඇති අපිට අල්ලන්න ලේසි කියුට් සයිස් එකක් තියෙන්නේ. ඉතින් බය නැතුව ඕන තැනක වීඩියෝ ෂූට් කරන්න පුළුවන්. මේක බැටරි හැන්ඩල් එකක්. ඉතින් Osmo Pocket 3 camera එකට එක්ස්ට්‍රා බැටරි ලයිෆ් එකක් දෙන්න පුළුවන් බිල්ට් ඉන් බැටරි එකක් මේකේ තියෙනවා. තව Osmo Pocket 3 එකට මිනි ට්‍රයිපොඩ් එකක් ඉන්ක්ලූඩ් වෙනවා. කොහේ හරි සර්ෆේස් එකක් උඩ කැමරා එක ස්ටෑන්ඩ් කරලා තියන්න මේක උදව් වෙනවා. තනියම කන්ටෙන්ට් ක්‍රියේට් කරන කෙනෙක්ට නම් මේක ගොඩක් යූස්ෆුල්. මේ තියෙන්නේ කැමරා එකට යූස් කරන්න පුළුවන් එක්ස්ට්‍රා හැන්ඩල් එකක්. මේක යූස් කරලා අපිට පුළුවන් මිනි ට්‍රයිපොඩ් එකට කැමරා එක කනෙක්ට් කරන්න. තව මේකට ඉන්ක්ලූඩ් වෙනවා DJI Mic 2 transmitter එකක්. කැමරා එකෙත් බිල්ට් ඉන් මයික්‍රොෆෝන් එකක් තියෙනවා. ඒත් මේ මයික්‍රොෆෝන් එක යූස් කරලා අපිට පුළුවන් හයි ක්වොලිටි සවුන්ඩ් එකක් ගන්න. ඒ වගේම USB Type C එකක් මේකේ තියෙනවා මේක චාර්ජ් කරන්න. තව තියෙනවා අපිට මයික්‍රොෆෝන් එකට යූස් කරන්න පුළුවන් වින්ඩ් ස්ක්‍රීන් එකක්. ඒකත් එක්කම තියෙනවා රිස්ට් ස්ට්‍රැප් එකක්. ඒ වගේම USB Type C charging cable එකක්. ඉතින් මේ තියෙන්නේ Osmo Pocket 3 Creator Combo එකට එන වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක. මේක අපිට ලේසියෙන්ම කැමරා එකට ක්ලිප් කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මැග්නටික් ක්ලිප් එකක්. මේක ඇවිල්ලා තියෙන්නේ අපිට මයික්‍රොෆෝන් එකට ක්ලිප් කරගන්න. මේ තියෙන වින්ඩ් ස්ක්‍රීන් එක මයික්‍රොෆෝන් එකට මේ විදිහට තමා කනෙක්ට් කරගන්න ඕනේ. ඒක තියෙන්නේ අපේ සවුන්ඩ් එක වින්ඩ් එකෙන් ප්‍රොටෙක්ට් කරන්න. මේ මැග්නටික් ක්ලිප් එක යූස් කරලා අපිට පුළුවන් මේ මයික්‍රොෆෝන් එක අපේ ඇඳුමකට වුණත් ඇටැච් කරගන්න. මැග්නටික් ක්ලිප් එක ඇඳුමට ඇතුලෙනුත් මයික්‍රොෆෝන් එක එළියෙනුත් තියලා අපිට ක්ලිප් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ බොක්ස් එකේ තියෙන අන්තිම අයිටම් එක. මේක තමා Osmo Pocket 3 camera එක ප්‍රොටෙක්ට් කරගන්න එන ප්‍රොටෙක්ටිව් කවර් එක.. මේක අපේ කැමරා එක ප්‍රොටෙක්ට් කරන්න විතරක් නෙමෙයි, අපේ වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක වගේම තව එක්ස්ට්‍රා ලෙන්ස් අපි ගන්නවා නම් ඒවා ස්ටෝර් කරගන්නත්, මයික්‍රොෆෝන් එක ක්ලිප් කරලා අරන් යන්න වුණත් යූස් කරන්න පුළුවන්. ඉතින් මේවා තමා DJI Osmo Pocket 3 Creator Combo Pack එක ඇතුලේ ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ. එහෙනම් අපි ස්විච් ඔන් කරලා බලමු කොහොමද Osmo Pocket 3 camera එක කියලා. මේක කන්ටෙන්ට් ක්‍රියේට් කරන කෙනෙක්ට වගේම ට්‍රැවල් කරන කෙනෙක්ට ගොඩක් යූස්ෆුල්. ඒ වගේම ලයිට් වේට්. ෆෝන් එකකින් වීඩියෝ කරනවා වගේ නෙමෙයි, මේ කැමරා එකෙන් වීඩියෝ කරද්දි අපි මූව් වුණත් වීඩියෝ එක ෆෝකස් කරලා ක්වොලිටි එකට ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් Osmo Pocket 3 camera එකක් ගන්න හිතන් ඉන්නවා නම් මේක ඔයාලට යූස්ෆුල් වෙයි කියලා මම හිතනවා. ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි!